සූදානම්ක් ඔයාලා හැමෝටම ඉතින් අද මේ වීඩියෝ එක කතා කරමු. ඔයාලට පේනවා මේ විදිහට right click කරපුවම මේ විදිහට menu එකක් එනවා ඔයාලට පේනවා. ඉතින් මේ menu එකේ ඔයාලට පේනවා ඉතින් මේ විදිහට programs කීපයක් තියෙනවා. open with Visual Studio, open with code, media control panel කියලා මේ විදිහට menu එකේ තියෙනවා මේ විදිහට softwares අපිට open කරගන්න පුළුවන් මේ විදිහට මේකට click කරලා right click menu එකේ තියෙන මෙන්න මේ menu item එක click කරලා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද අපේ මේ right click menu එකට අපිට කැමති program එකක් අපි add කරගන්නේ කියලා. හරි. මේකට මුලින්ම අපි program එක තෝරගමු. ඉතින් මේකට මම තෝරගන්නේ මෙන්න මේ Sublime Text කියන software එක. Sublime Text කියන software එක තමයි තෝරගන්නේ. ඉතින් මම මේකට right click කරලා open file location ගිහිල්ලා විදියට මම මේකේ install කරපු location එක හොයාගන්න. මේ විදිහට exe එකේ තියෙන location මේ තියෙන program files වල Sublime Text free වල තමයි මෙන්න මේ sublime.exe කියන අපේ program එක තියෙන්නේ. හරි. ඊළඟට මම මෙන්න මේ registry editor කියන එකට යනවා. ඒක කරන්න අපි මෙතන search bar එකේ registry editor කියලා මේ විදිහට search කරලා මෙන්න මේකට යන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ එකක් ඔයාලට open ගන්න පුළුවන්. මේකේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට H key classes root, H key current user, local machine, H key users, current config මෙන්න මේ වගේ folders කීපයක් තියෙනවා. ඉතින් මේකේ මෙන්න මේ class root කියන එකේ පළවෙනියටම තියෙන එකේ ඔයාලට මෙන්න මේ විදිහට එහාට ගියොත් ඔයාලට හොයාගන්න පුළුවන්. පළවෙනියට දැන් අපි පළවෙනියට යනකොට හොයාගන්න පුළුවන්. මෙන්න මේ directory කියන එක. මෙන්න මේ directory කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇතුළට අපි යන්. මේක ඇතුළට ඔයාලට පේනවා ඇති තියෙනවා background කියලා. මේ background කියන එක ඔයාලට පේනවා තියෙනවා මෙන්න මේ shell කියලා එක. මෙන්න මේ shell කියන එක ඇතුළේ තමයි අර අපේ right click කරන menu එකේ තියෙන ඕන අවශ්‍ය program ටික තියෙන්නේ. ඒතර මෙතන වෙනවා cmd එක තියෙනවා, PowerShell එක සහ VS Code එක මෙන්න මේ විදිහට තියෙනවා. හරි. අපි බලමු මෙතනට අපේ මෙන්න මේ Sublime Text කියන software එක අපි කොහොමද මෙන්න මේ right click menu එකට add කරගන්නේ කියලා දැන් ඔයාලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මගේ right click menu එකේ Sublime Text software එක නැහැ පේන්න. බලමු add කරගන්න කොහොමද කියලා. ඉතින් මේක ඔයාලා කරන්න ඕන මුලින්ම මෙන්න මේ shell එකට right click කරලා මෙන්න මේ new key මෙතන තියෙනවා key කියලා එකක්. ඔයාලා පේනවා. මෙන්න මේ key කියන එක click කරලා අපිට open දැන් අපි add කරගන්න software එකේ මම නම දෙනවා මේ විදිහට Sublime කියලා. Sublime. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් මෙන්න මේක උඩ ක්ලික් කරලා මේ විදිහට දකුණට පැත්තෙන් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට default කියලා AB කියලා මෙන්න මේ වගේ ෆයිල් එකක් වයිලා තියෙනවා පේනවා ඉතින් ඔයාලට මේක ඩබල් ක්ලික් කරොත් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට edit screen කියලා මෙන්න මේ වගේ එකක් පෙන්වනවා. ඒතර මෙතනට අපි දෙන්න ඕනේ මෙන්න මේ value එකට අපි මෙන්න මේ right click menu එක වලට පේනවා ඉතින් මේ විදිහට open with code එතකොට open with Visual Studio දැන් ඕන්න බලන්න මෙතන පේනවා ඉතින් ඔයාලට දැන් අපි අර කැට් කරගත්තට පස්සේ මෙතන Sublime කියන එකක් පේනවා. හැබැයි දැන්ට මේක ක්ලික් කරාට මොකුත් වෙන්නේ නැහැ. බලමු මේ ටික හදාගන්න කොහොමද කියලා. අනික මෙතන ඔයාලට පේනවා ඉතින් මෙතන icon එක පෙන්වන්නේ නැහැ. හරි. මෙතන දාන්න ඕනේ මෙතන තමයි පේන්න අවශ්‍ය දේ. දැන් අපි දැනට පේන්නේ මෙතන Sublime කියලානේ. ඉතින් මෙතන value එක change කරලා ඔයාලා බලන්න පුළුවන්. open Sublime Text මේ විදිහට දීලා මම මේක save කරලා right click කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති දැන් අපි එතන දීපු value එක විදිහට තමයි මෙතන පෙන්නන්නේ. open Sublime Text කියන විදිහට තමයි මෙතන පෙන්නන්නේ. හරි. ඊට පස්සේ අපි බලමු මේකට කොහොමද මේ icon එක set කරන්න කියලා. ඒකට ඔයාලට පුළුවන් මෙතන right click කරලා new ගියේ මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති string value කියලා එකක් string value එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන string value එක විදිහට මෙතන rename කරගන්න මේ ෆයිල් එක icon කියන I capital icon කියලා මෙතන type කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක double click කරලා ඔයාලට පුළුවන් මෙතන මේ value data කියන එකට
මෙන්න මේ sublime text එකේ location එක සහ මෙන්න මේ file එකට location එක set කරගන්න. හරි. අපි මේ location එක මේ විදිහට උඩින් copy කරගමු. ඊට පස්සේ මම මෙතන ගිහිල්ලා මේක paste කරගන්න. ඊට පස්සේ අද දෙන්න ඕන අපි program එකේ නම sublime.exe කියලා තමයි අපේ program එකේ නම තියෙන්නේ. මම මේ විදිහට මේක දෙන්න sublime.exe ඔන්න විදිහට දෙනවා. දැන් අපි බලමු right click කරලා. හරි. ඔයාලා වෙනවද ඔන්න අපේ icon එක set වෙනවා. icon එකේ නමයි හරි. දැන් අපි click කරාට මොකුත් නැහැ. මේ විදිහට error එකක් එනවා. ඔයාලා වෙනවා ඇති explorer.exe. This file does not have any associated with. හරි. ඒ කියන්නේ තාම මේක අපි මේ විදිහට icon එක සහ මෙන්න මේ විදිහට නම set කරගත්තට තාම අපි මේකට program එක මේක click කරලා පස්සේ මොකද්ද වෙන්න ඕනේ කියන එක අපි තාම හදාගෙන නැහැ. බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඒකට ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ අපි හදාගත්ත sublime කියන folder එක ඇතුලේ folder එකට ආයෙ click කරලා ආයෙ new ගිහිල්ලා ආයෙ මෙන්න මේ key කියන එකට යන්න. ඊට පස්සේ මෙතන මේ key එක rename කරගන්න ඔයාලා command කිය. මෙන්න මේ. හරි. ඊට පස්සේ command එකේ අපි දෙන්න ඕනේ මෙන්න මේ default කියන එක වලට වෙනවා ඇති මේක ආයෙ ඔයාලා double click කරලා මේකට දෙන්න ඕනේ ආයෙත් ඔයාලා අර දීපු location එකම හැබැයි උඩුකම ඇතුලේ මේ විදිහටම උඩුකම ඇතුලේ මේ විදිහට දීලා slash එකක් දීලා sublime.exe මේ විදිහටම මේ location එක මේ විදිහට දෙන්න. ඒතර මතක තියාගන්න මෙතනදී අපි උඩුකම ඇතුලේ තමයි මෙන්න මේ location එක දෙන්න ඕනේ. ඔන්න මම okay කරනවා. හරි. දැන් බලමු අපේ right click menu එකට කරගත්ත program එක වැඩ කරනවද කියලා. ඔන්න open sublime text කියලා මෙතන පෙන්නනවා. මම click කරපුවාම ඔන්න ඔයාලට පේනවා ඇති අපේ sublime text software එක මේ විදිහට open වෙනවා. හරි. වැඩේ සාර්ථකයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලට කැමති program එකක් මෙන්න මෙතන මොකේද? අපේ classes root එක ඇතුලේ තියෙන directory කියන folder එක ඇතුලේ තියෙන background ඒක ඇතුලේ තියෙනවා shell කියලා එකක්. මෙන්න මේ shell කියන එකට ඔයාලට අපි මේ කරපු pivot ටික පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ කැමති program එකක් මෙන්න මේ right click menu එකට add කරගන්න. හරි. එහෙනම් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද අපේ right click menu එකට අපේ කැමති program එකක් add කරගන්න කියලා. එහෙනම් අපි තවත් මේ වගේම tutorial එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.